හරි, 2025 බයෝ සෙට් එක ඕගොල්ලන්ගේ මේ අන්තිම මාස 6 ප්ලෑන් එකේ අපි අද දෙවෙනි සතිය ආරම්භ කරනවා. අද මැයි මාසේ 7 වෙනිදා බදාදා අපි අද දෙවෙනි සතිය ආරම්භ කරනවා පුතේ. මේ විශේෂම කාරණේ අපි පළවෙනි සතිය ඇතුළත 10 වෙනි ඒකකය අවසන් කරා. 10 වෙනි ඒකකයේ විමුඛ රචනා ප්‍රශ්න 25ක් ආවරණය කරා. බහුවර්ණ ප්‍රශ්න 128ක් සාකච්ඡා කරා. ඒ වගේම මේ අපි අද ආරම්භ කරන 9 වෙනි ඒකකය ස්ට්‍රක්චර්ඩ් එසේ ප්‍රශ්න අපි 35ක් සාකච්ඡා කරනවා. බහුවර්ණ ප්‍රශ්න හරියට 200ක් සාකච්ඡා කරනවා. මට විශේෂයෙන්ම කියන්න ඕන දේ තමයි හෙට මැයි මාසේ 8 බ්‍රහස්පතින්දා අපි හෙට දවසේ ඉඳලා පන්තිය ඇතුලේ ස්පොට් ටෙස්ට් එකක් ඔයගොල්ලන්ට දෙනවා වෙනම එකක්. ඒක ඇතුලේ අපි 10 වෙනි පාඩමේ රචනා ප්‍රශ්න තමයි මුලින් ආවරණය කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ හින්දා හැමෝම 10 වෙනි පාඩම අතාරින්න එපා. 10 වෙනි පාඩමේ රචනාවලට අනිවාර්යෙන් සෙට් වෙලා ඉන්න ඉතිරි සති දෙක විශේෂයෙන්ම. ඊළඟට මේ කාට හරි මේ කෝස් එකේ සම්පූර්ණ අදහසක් ගන්න ඕන නම් කෝස් එක සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට පුළුවන් පුතේ මේ අපේ ඊ-බුක් එකක් තියෙනවා. කෝස් එක සම්බන්ධයෙන් දළ විස්තරයක් ඒකේ තියෙනවා. ඒක හොයාගෙන බලන්න පුළුවන්. මම මේ වීඩියෝ එකට යටින් ඒකේ ලින්ක් එකක් දාලා තියන්නම්. හරි. අපි හෙට ස්පොට් ටෙස්ට් එකේදී හම්බ වෙමු.